වේවා. මම ඉස්සෙල්ලාම සිංහලෙන් කතා කරන්නම්. ඊට පස්සේ මේ දෙවනිනුත් කියන්නම් මං කියපු දේවල් මට පුළුවන් විදිහට. මොකද මට ඉන්නේ මේ ගොඩාක්ම මේ පැවිදි ජනතාව. ඒ නිසා මං ඉස්සෙල්ලා සිංහලෙන් කතා කරලා මම වැඩසටහන් කරපු විදිය ඔයාලා දැනුවත් කරලා අපේ මැඩම්ලා දැනුවත් කරලා තැමිල් වලිනුත් මට පුළුවන් විදියට මේක මම දැනුවත් කිරීම කරන්න. සුබ දවසක් සියලු දෙනාටම. අධ්‍යක්ෂක සහ අතිරේක අධ්‍යක්ෂක ජේතාතුමනි, තුමියනි, ඒ වගේම පැමිණී සිටින සියලුම නිලධාරීන්, ආරාධිත අමුත්තන් සියලු දෙනාගේම අවසරයි. මං හිතන්නේ අද දිනේ අපට විශේෂ දවසක්. විශේෂයෙන්ම අපට දැන් සෞඛ්‍ය වැඩසටහන යටතේ තියෙන්නේ ලෝක මේ සවි පලි ගැන්වීමේ වැඩසටහන තමයි විශේෂ වෙලා තියෙන්නේ. ඒ නිසා අපි ඇත්තටම කරන්න ඕනේ සවි බල ගැන්වීම. ඒ සඳහා අපට ඉහළින් මේවලා තිබුණා අස්වැසුම් සහභාගී වන්නන් 50 දෙනෙක්ගේ නාම ලේඛනයක්. ඒකෙන් අපට තෝරගන්න තිබුණා 30 දෙනෙක් වසමකින්. ඒ අනුව උඩපංගුව වසමේ මම 30ක් තෝරගත්තා. ඒ 30න් මට ඉන්නෙම තැමිල් ජනතාව 30න් 37ක්ම ඉන්නේ තැමිල් අය. ඇත්තටම මම මේ වටේම ඉන්නේ මගේ තැමිල් ජනතාව මාත් එක්ක සහෝදරත්වයෙන් වැඩ කරනවා. එයාලත් එක්ක මං ඉස්සෙල්ලාම සාකච්ඡා කළේ ඒකේ තියෙනවා ඒකේ ඩීටේල්ස් ටික ඔක්කොම මං එකින් එකට ඔයාලට පෙන්නන්නම්. මං එක්කෙනාට එක ෆයිල් එක ගානේ මේවට දාලා තියෙනවා. ඒ අනුව දැන් ඒ 30න් 27කම ටැමිල් නිසා මට ටැමිල් සාමාන්‍යයෙන් කතා කරගන්න පුළුවන්, කියන දේවල් තේරෙනවා. රැස්වීමේදීත් මං සමහර වෙලාවට මං කියන දේවල් තේරෙන්නේ නැති අයට පස්සේ මං කිව්වේ මෙන්න මේ ටික කියලා දෙනවා ඒගොල්ලන්ට. එතකොට ඒගොල්ලන් ඒක ඔළුවට අරගෙන දැන් වැඩසටහන යනවා. මේ වෙනකොට.